பவன் சுப தேசன தவசே பிரதம பிரவர்த்தி விகாஷேன் மம யுகந்தி மயுரிகா பிரதமேன் புவத் சிரஸ்தல அத்தியாவசிய ஆஹார திரவிய ஹிங்கேக்கின் துறவு வெளந்த பலட்டு முதாகரின் லிசட்டு அகமெத்திக்கேன் உபதேஸ் ஜனத்தாவு அது அசரன வெலா சமாஜ மாத்தியோசே சஜித் கியாய் ஒபத் தருணேக்க ஹிதாக்கின் ஹிட்டுப்புதே வெரதி லோக்க சௌக்கிய சங்கிதானின் தருணேன்ட அனுத்துருவேங்க வேமாக மெரட்டின் தாகபுருவு கோவிட் ரோகியின் பிலிபந்தவு சமாச்சியத்துல பெத்திரியான சத்திய பிரச்சார பிலி நுகண்டாலிச அமாத்திய பவித்ரா வன்யா ரச்சி மகத்மிய பவசனிபா கொரோனா ஆசாதித்தியான்ட பிரதிகார கிரிமு சந்தா நவீகரு நேக்கண்ணிலந்து முல்லேரியாவ ரோஹலே நிரீக்ஷண சாத்காவுக்கு டெக்வெமின் அமாத்தவரிய மேபாவ பிரகாஷ்வகலா வர்தினே வெவின் பவதின கொரோனா வைரஸ் ஆசாதித்தின்ட பிரதிகார கிரிம சந்தா நவீகரணே கரணு லபன நகனஹிர கொழும்பு மூலிக ரோஹல ஹேவாத் முல்லேரியாவ ரோஹலே இதிகிரிம் கட்டியது நிரீக்ஷணே கிரிம சந்தா சௌக்கியா தேசிய வைத்திய மாத்திய பவித்ரா வன்னியராச்சி மகாத்மிய ரோஹல் பரிசுரே நிரீக்ஷண சாரிக்காவகட எக்குனா சம்பூர்ண அசத்தியாக தவம அங்கொட உணரோஹலட்ட அத்துலத் வச்ச ரோகின் மேவஸ்தாவன விட்டாத் ஓன் பிரதிகார கணமின் இன்னா கிசிம ரோகியக்குட எகம அவாசனாவந்த தத்தேகட்ட முனப்பாலனே அப்பே எக்கம இலக்கே கிசிம ரோகியக் மேயான்னி நேத்திவேன்ன எம ரோகியின் பேராகனிமாத் அப்பே எக் இலக்கே சௌக்கிய பலதாரின் விசிதங்க தீஸ் நவதனேக் பிட்டரட்டைந்தல ஆப்புவாய ஏ அயத்தெக்க லங்கிங் அசுருக்கரண பிரிச அப்பி அந்துராகேன் அப்பே அவேக்ஷன பத்தத்தி அடத்த ஹிட்டியா அப்பி ஏட்டக்கியும் ஒப்பட லெடாக் ஹதென்ன இடத்தியனா மேல் எடே ஹதென்ன இடத்தினோ கிலா அப்பி மொனிட்டகரகனிமின் அப்பே பத்தத்திய ஹிட்டபு விசிபாஸ்தெனேக் அப்பி அந்துரகாத்த விசிபாஸ்தெனேக் தமை இத்துருவாய் இக்க நிசா மே சம்பந்தேங் தெனட்ட விஷால வசேங் மே ரோகிய ரட்ட புராம ஹெம்ம தெனக்கம பெத்திரிச்ச சபாவியாக அப்பட தெனட்ட வார்த்தா விலானே அப்பி முத்தனா ஹுந்தாத்தர ஹரைகியல் எந்திர நீத்திய தம்மே மகஜனதாவ இக்கட்ட முசுவனேக நவாத்தகன் தோட அப்பே ரட்டே மினிசு ஏ வகக்கீம கண்ணோனி ஏ வினைய ரெக்கண்ணோனி ஏனாம் அப்பி லங்கம கடேட்டு கீழோ லங்கம தெண்ட கீழ அவசிய வடுட்டிக்கு ஹோ எம் கிசி தேக் கரகன் அப்பி கெதிட்டு அண்ணோ ஏக நெமைனே அப்பே மினிசு கரன்னே அப்பே மினிசு கரன்னே யன்ன புலுவான் லொக்கு மதுரட்ட யன்ன யானோ எந்திர நீத்திய தாப்பு இந்த இது ஏ வெரதி ஏ நிசா தமன் தீர்க கமன் யன்ன துர கமன் யன்ன ஏவட நெமை தமன் மே ரோகே அப்பே ரட்டிங் இக்மனிங் அப்பிட துரன் கரன் புலுவா ஹெபை ஏ வகக்கீம கண்ணோனி மே ரட்டே புரவசியோ மேரட்டே அப்பி ஒக்கோம மேக போவீம வளக்க கண்ண கடயுத்து கரணவாய கேன தடி அதிஷ்டானேகட என்னோனி அதிஷ்டானேகட ஹவில்லா சௌக்கிய பலதாரின் விசின் ஏதேன உபதேஸ் பிலிபதின்னோனி ஏ அனுவ தமை மேரட்ட மேக்கெம் கொட கண்ண புலுவாம் ஜனாதிபதி கோட்டாபே ராஜபக்ஷ மகதா விசின் பிஹிட்டுவனலத கொரோனா மர்தன காரசாதக பலகாயே தீருனேகட அனுவ விசபீச்ச ஹரணேட யுதாகண்டா தீர இசிமே யந்திர ஹாரதாசாக் குடா தேவத்து அதிகாரிய மகின் பெதாதீமே வெடிசட்டானாக் ஏ பஸ்வருவேதே சிதுக்கெருணா ஜனாதிபதி கோட்டாபே ராஜபக்ஷ மகதாவிசின் பீட்டவு கொரோனா மர்தன காரிசாதக பலகாயே தீர்ணேகட அனுவ கொரோனா வைரஸ் மர்தனிய வேணுவேன் கெரின விஷபேஜ ஹரணேட யுதாகண்ணா தியர இசிமே யந்திர ஹாரதாசா குடா தேவது சங்வர்த்தன அதிகாரிய மகின் ரோஹல் போலீசி பந்தனாக்கார பிராதேஷ சௌக்கிய அத்தியக்ஷக காரியாலஹா தும்பிரிய இஸ்தானவரட்டு பெதாதீமே கட்டிவுது சிது கெருணா பலாத் சௌக்கிய குமசாரிஸ்வரன் வெத யந்திர பெதாதீம பத்திரமுல்லே பிஹிட்டி எம அதிகாரியதே சிது கெருணா ஏ வெவிலி கர்மாந்தா அப்பநாயன கிருஷிகர்ம மாத்திய வைத்திய ரமேஷ் பத்ருண மகதாகே மூலிகத்வேன் தருணையின் கொரோனா வைரசின் ஆரக்ஷாவன் வெத்தை சித்தீம சம்பந்தேன் லோக சௌக்கிய சங்விதானிய விசேஷ அனுத்துருவேங்க வீமா கருத்தி பெனவா லொவபுரா வெசின தருண பிரஜாவு கோவிட் 19 வைரஸ் ஆசாதனிய நொவன அனபி பவனிய கொட்டசாக் நொவன பவாத் எபிலிபந்தவு தடி அவதானியன் யுத்துவ கட்டியத்து கரன்னை லோக சௌக்கிய சங்விதானிய அனுத்துரு அங்க வாத்தி பெனவா கோவிட் 19 வைரஸ் தருண பிரஜாவட்டு ஆசாதனிய நொவன வெத்தி பவட்டு சித்தன்னே நம் எய ஹித்தலுவாக் பமனக் பவாய் எம சங்விதானிய பவசான்னே எமின்ம தருண துல வைரசின் பேரீமட்ட எவனி சிதிவில்லாக் திபெண்ணே நம் தமிழ் ஜீவித்தேது அவதானமட்ட லக்கர கனிமாக் பவாத் தமன்கே தீரணே மத தவகக்குயே ஜீவித்தே ரந்தா பவத்தின பவாத் லோக சௌக்கிய சங்விதானி அத்தியக்ஷ ஜென்ரால் டெட்ரோஸ் அத்னாம் கிரெபியசஸ் பிரகாஷகலா மெம வைரசேன் வெடி பலப்பயம் எல்லவண்ணே வெடி ஹிட்டியான்ட உவா தருணின் ஹட்டு எம வைரச ஆசாதனிய நுவண்ணியை எமகின் நுகங்கின பவாய் எம சங்விதானிய பிரகாஷகரான்னே போஹோ ரட்டவல்வலின் வார்த்தாவன ரோகின்கின் வயசு அவருது பணஹட்ட அடு புத்கலின் ஹதுனாகத்த ஹக்கி பவாத் ஓன் ரோஹல்கத கிரீமின் பசு மியாமிட்ட லக்வியத்தி பவாத் லோக சௌக்கிய சங்விதானிய பெண்பா தினவா எமனிசா சௌக்கிய சம்பன்ன புருது பவத்வாகனியான லெசாய் எம சங்விதானிய வெடிதுரட்டத் இல்லா சிட்டின்னே கொரோனா
කොරෝනා වෛරසයේ ස්වභාවය සහ ඉන් ආරක්ෂා වීමට ඔබ මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරන්න. කොරෝනා වෛරස් රෝගී රෝග ලක්ෂණ. උණ, කැස්ස, හුස්ම ගැනීමේ අපහසුතාවය, හතිය, උගුරේ වේදනාව, හිස රදය, මස් පිඩු හා ඇඟ පත වේදනාව, පාචනය වැනි ආහාර ජීර්ණ පද්ධති ආශ්‍රිත රෝග ලක්ෂණද ඇතිවිය හැකියි. හැකි ඉක්මනින් වෛද්‍ය උපදෙස් ලබාගත යුතු අවස්ථාවන්. පසුගිය සති දෙකක කාලය ඇතුළත මෙම රෝගීන් වාර්තා වන ප්‍රදේශයකට හෝ විදේශ රටකට සංචාරය කර තිබේ නම් තද උණ සමග ශ්වසන මාර්ග ආශ්‍රිතව රෝග ලක්ෂණ පෙන්නුම් කරයි නම් හුස්ම ගැනීමේ අපහසුතාවයකින් පෙළෙයි නම් වහාම වෛද්‍ය උපදෙස් ලබා ගන්න. රෝගී දැඩි අවධානම් කණ්ඩායම් වයස්ගත වූ වැඩිහිටියන් අධි රුධිර පීඩනය හා හෘදය ආශ්‍රිත රෝගවලින් පෙළෙන්නන් දියවැඩියාව හා පිළිකා වැනි ප්‍රතිශක්තිය අවම කරන රෝගවලින් පෙළෙන්නන් ප්‍රතිශක්තිය අඩුවිය හැකි ඖෂධ භාවිතා කරන අවයව බද්ධ කිරීම සිදු කළ රෝගීන් දැනටමත් ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝගවලින් පෙළෙන්නන් ගර්භණී මව්වරුන් කොරෝනා වෛරස් රෝගීන් ආරක්ෂා වීමට නම් නිතර අත් සෝදන්න සබන් යොදා ගලා යන ජලයෙන් හොඳින් සෝදන්න කැස්සකින් කිවිසුමකින් පසු මොහුන ස්පර්ශ කිරීමට පෙර පසු ආහාර පිළියෙල කිරීමේදී පෙර පසු සහ අතරතුර ආහාර අනුභවයට පෙර පසු රෝගී පුද්ගලයෙකුට සත්කාර කිරීමෙන් පසු බහුලව මිනිසුන් ගැවසෙන ස්ථානවලට ගොස් පැමිණීමෙන් පසු සතුන් ඇල්ලීමෙන් පසු අනිවාර්යෙන්ම අත් සෝදන්න කැස්සකදී හෝ කිවිසුමකදී ඉවත දැමිය හැකි පිස්නාවක් භාවිතා කිරීම හා එය හැකි ඉක්මනින් නිසි ලෙස බැහැර කිරීම හෝ ඔබගේ වැලමිට නවා මුහුණ ආවරණය කිරීම සෙනඟ ගැවසෙන රෝහල් ඇතුළු පොදු ස්ථානවලදී යාවත්කාලීන වන සෞඛ්‍ය අමාත්‍යාංශයේ උපදෙස් හා නියාමලයන්ට අනුව පමණක් මුඛ ආවරණ පැළඳීම උණ කැස්ස සම්ප්‍රතිශාව වැනි රෝග ලක්ෂණ ඇති පුද්ගලයින් සමග සමීප ඇසුරෙන් වැළකීම ආචාර කිරීමේදී අතට අත දීමෙන් සහ සිප වැළඳ ගැනීමෙන් වළකින්න ඇස් නාසය මුඛය සහ මුහුණ නිතර ඇල්ලීමෙන් වළකින්න රෝගීන් අනුගමනය කළ යුතු මූලික ක්‍රියාමාර්ග හොඳින් විවේක ගැනීම තියරමය පාන වර්ග ගැනීම උණ පාලනය සඳහා පැරසිටමෝල් පමණක් භාවිතා කිරීම මතක තබා ගන්න නව කොරෝනා වෛරසය ප්‍රතිශක්තිය දුර්වල ඕනෑම අයෙකුට වැළඳිය හැකි ඇතමුන්ට එය මාරාන්තික විය හැකි එහෙත් නිසි වෛද්‍ය උපදෙස් පිළිපැදීමෙන් සහ ප්‍රතිශක්තිකරණය වර්ධනය කර ගැනීමෙන් මෙම රෝගීන් සම්පූර්ණයෙන්ම වැළකී සිටිය හැකි සියත ප්‍රවෘත්ති සමගින් ආහාර ද්‍රව්‍ය ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ හිගයකින් තොරව වෙළඳපොළට යොමු කිරීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ආහාර ද්‍රව්‍ය ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ හිගයකින් තොරව වෙළඳපොළ වෙත මුදා හැරීම සඳහා අවශ්‍ය පියවර ගන්නා ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙන්රත් මහතා වෙත දුරකථනය ඔස්සේ උපදෙස් ලබා දී තිබෙනවා. ඒ අනුව අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය වෙළඳපොළට නිකුත් කිරීමට අවශ්‍ය කටයුතු සිදු කරමින් පවතින අතර සතුස සතු ප්‍රධාන ගබඩා සංකීර්ණවල දීද හිඟයකින් තොරව ආහාර ද්‍රව්‍ය බෙදා හැරීමට අවශ්‍ය කටයුතු හා ඇසුරුම් කටයුතු සිදු කරනු ලැබුවා. මේ අතර ලීට්‍රෝ ගෑස් සමාගමද හිඟයකින් තොරව ගෑස් වෙළඳපොළට යැවීමට අවශ්‍ය කටයුතු සූදානම් කරමින් සිටිනවා. ලීට්‍රෝ ගෑස් සමාගම සතුව පාරිභෝගික අවශ්‍යතාවයට අවශ්‍ය ප්‍රමාණයට ගෑස් සංචිත තිබෙන බවත් දිවයින පුරා බෙදා හැරීමේ කටයුතු සිදු කිරීමට අවශ්‍ය පියවර මේ වන විටත් ගෙන ඇති බවත් සමාගමේ සභාපති අනිල් කොස්වත් මහතා ප්‍රකාශ කළා. වර්තමාන පාලකීන් තවමත් රටේ පවතින තත්ත්වය බරපතල තත්ත්වයක් ලෙස සලකා කටයුතු නොකිරීම කනකාටුවට කරුණක් බව සමගි ජනපල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සමාජ මාධ්‍ය ඔස්සේ විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. පාලකින්ගේ හිතුවක්කාර තීන්දුව తీරන නිසා අද ජනතාවගේ ජන ජීවිතය අඩාල වෙලා. ක්ෂණික ඇඳිරි නීතිය නිසා විශාල ප්‍රමාණයක් අපේ රටේ ජනතාව අසරණ වුණා. මේ ඇඳිරි නීතිය දමන්නට තිබුණේ අද ඊයේ නොවේ. මීට කාලයකට පෙර ෂට්ඩවුන් ක්‍රමවේදය ක්‍රියාත්මක කළා නම් බොහෝ දුරට මේ අවදානම් තත්ත්වය මගහැරලා අපේ රට සුරක්ෂිත මාතෘභූමියක් බවට පත් වෙලා. කනගාටුවට කාරණාව වර්තමාන පාලකයන් තවමත් මේ තත්ත්වය බරපතල තත්ත්වයක් හැටියට සලකන්නේ නැහැ. දේශපාලන සූදුවකට ලක් කරන තත්ත්වයක් අද නිර්මාණය වෙලා තිබෙනවා. පාලකයන්ට බෙහෙත් හිඟයක් නැහැ, ඖෂධ හිඟයක් නැහැ, මුව ආවරණවල හිඟයක් නැහැ. ඒ සියලු පහසුකම් පාලකයන්ට තිබෙනවා. තීන්දුව ගැනීමේ ඵල විපාක ජනතාවත් විඳිනවා. කල්මැරීමේ අනිසි විපාක ජනතාවත් විඳිනවා.
මේක දේශපාලඥයෝ විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ පුද්ගලින් දැන දැනම හදාගත් අර්බුදයක්. තුනෙන් දෙකක් වැඩක් නැහැ. මැතිවරණ වැඩක් නැහැ. මැතිවරණ තියෙන්නටත් මිනිස්සු ජීවත් වෙලා සිටින්නට ඕන. බ්‍රිතාන්‍යයේ පාර්ලිමේන්තුව ඇතුළු මුළු රටටම බෝම්බ දමන අවස්ථාවේ චර්චිල් අගමැතිතුමා තමන්ගේ කැබිනට් මණ්ඩලය රැස් කරලා වෙනම වෝ කැබිනට් එකක් හැදුවා යුද්ධයට මුහුණ දෙන්න. ඇයි අපිට පාර්ලිමේන්තුව කැඳවන්නට බැරි? අද කොහෙවත් බෝම්බ වැදෙන්නේ නැහැ. පාර්ලිමේන්තුව කැඳවන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. අත්නෝමතිකව හිතුවක්කාරව තීන්දුව తీරන අරගෙන රටට සුගතියක් අත්පත්වන්නේ නැහැ. අපි අවබෝධ කරගන්නට ඕන මේක අවියායුධ වලින් කරන අරකලයක් නෙවෙයි. මේක වෛරසයක් තුරන් කිරීම කරන සටනක්. ලැජ්ජ වෙන්නට ඕන රටේ ජනතාවගෙන් පත්තුණු පාලකයන්ට බැරි වුණා මැතිවරණය කල් දමන්න. නමුත් මැතිවරණ කොමිසමම ඒ කොමිසමේ සභාපතිවරයා ප්‍රමුඛ සමාජිකයන්ට සිද්ධ වුණා මැතිවරණය කල් දැමීමේ ක්‍රියාදාමය දියත් කරන්න. පක්ෂ ભેදයකින් තොරව සියලු දෙනා කොවිඩ් 19 වෛරසය මෙරටින් තුරන් කිරීම සඳහා එක්ව කටයුතු කළ යුතු බව අමාත්‍ය ඩල සලහ පිරිම මහතා පවසනවා. ඒ මාතර ප්‍රදේශයේදී මාත වෙත අදහස් දක්වමින් මේ මහා ව්‍යසනකාරී තත්ත්වය මැද්දේ මනාපිට දුවනෝ නම් මනාපිට සෙනග කැඳවනෝ නම් රැස්වීම තියනෝ නම් කරුණාකරලා නිරුවත් කරන්න. මොන පක්ෂකුණත් කමන්න අපේ පක්ෂුණත් කමක් නැහැ. රටට හෙළිදරව් කරන්න ඕනේ මේක. මේ වගකීම් විරහිත දේශපාලනය නවත්තන්න කියලා ඉල්ලීමක් කරන්න ඕනේ. දැන් මේ වෙලාවේ අපිට අපි මොන පක්ෂේ නියෝජනය කරත් අපිට ඉන්න පුළුවන් එක හතුරු පක්ෂයයි තියෙන්නේ. ඒ පක්ෂේ නම තමයි කොවිඩ් නේද? අපිට අංක නිකුත් කරලා තියෙනවා එක අංකයයි හතුරු අංකයක් තියෙන්න පුළුවන්. 19 විතරයි. ඉතින් මේක අපි තේරුම් අරගන්න ඕනේ හැම කෙනාම මේ රටේ. හැම දිනාම හැම පක්ෂකමාරේ තීරුම් ගන්නට ඕනේ. ඒ කියන්නේ මේ ජාතික අවශ්‍යතාවය, ජාතික අවධානම මේ අර සිල්ලර මනාපෙට හිඟා කෑමට වඩා උඩින් තියන්න ඕනේ. දැන් ඇත්තටම දැන් පළවෙනි රෝගියා සුවපත් වෙලා නිදල්ලේ ගිහිල්ලා හිටපු රාජ්‍යයකට නැවත මේ අවධානම ආවේ කොහොමද? මේ අනතුර නැවත ආවේ කොහොමද? ආවේ අපේ පුරවැසියන්ගෙම තියෙන නොසලකිලිමත් භාවය නිසා වෙන්නේ. සහ දේශපාලන වශයෙන් මේක පාවිච්චි කිරීම නිසා වෙන්නේ. එයාපෝට් එකේ ඇවිල්ලා ස්කෑන් කරලා මේ කරනකට දිසබතම කියන්න පටන් ගත්තා. ඇයි මේ රට විරුවට හිරි අර කරන්න කියලා. දේශපාලන වේදිකාවල ඇඟිලි දික් කරන්න පටන් ගත්තා. මේ එයාපෝට් එකේ කරන්න මේ අසාධාරණයක් කියලා. මම මතකයි විපක්ෂ නායකතුමා පාවා ඒ වෙලාවේ මාධ්‍යට ඇවිල්ලා ඒක කිව්වා. හැබැයි එහෙම මගහැරලා ගියපු කණ්ඩායම වලින් වෙච්ච විනාශය බලන්න කරුණා කළා. ඒ නිසා අපි රටක් විදියට මේක දිහා බලන්න කියලා කියන ආරාධනාව අපි කරන්නේ. සති දෙකක කාලයක් රටේ සියලු පුරවැසියන් ස්වයං නිරෝධානයට ලක්වී කොරෝනා වෛරසයේ මැඩ පැවැත්වීම සඳහා කටයුතු කළ යුතු බව මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. ඒ අනුරාධපුර ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් විශේෂයෙන්ම ඉදිරි සති දෙක ඉතාම තීරණාත්මකයි. මේ රෝගයේ ව්‍යාප්තිය බැලුවට පස්සේ හැම රටකම වගේ රෝගීන් 50-60 වාර්තා වුණාට පස්සේ එකපාරට ඉතාම ඉහළ රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වෙනවා. චීනය ගත්තත්, ඉතාලිය ගත්තත්, ස්පාඤ්ඤය ගත්තත් මේ ලක්ෂණේ දක්නට ලැබෙනවා. එතකොට අපි දැන් ඉන්නේ ඉතා විශාල රෝගීන් ප්‍රමාණයක් වාර්තා වීමට පෙර අවස්ථාවේදී. ඒ නිසා ඉදිරි සති දෙක මම හිතන්නේ ඉතාම තීරණාත්මකයි. අප දන්නේ නැහැ දැනට මේ වෛරසයේ ශරීරගත වුණු නිශ්චිත ප්‍රමාණය කොපමණද කියලා. මොකද රෝග ලක්ෂණ පහළ වීම සඳහා යම්කිසි කාල සීමාවක් යනවා සාමාන්‍ය වෛරස් රෝගයකට වැඩිය. ඉතින් වෛරසය ඇඟ ඇතුලේ තිබිය අප අතර සැරිසරණ සෑහෙන පිරිසක් ඉන්න පුළුවන්. ඒක නිසා දින දෙකක් නෙමෙයි මම හිතන්නේ සති දෙකක කාලයක් සඳහා ඇඳිරි නීතිය පැනවීම සුදුසුයි කියන අදහසේ තමයි මම සිටින්නේ. මුළු රටම ස්වයං නිරෝධන තත්ත්වයකට පත් කරගන්න පුළුවන් නම් එතකොට සති දෙකක් යනකොට සිටින සියලුම රෝගීන් එහෙම නැත්නම් වෛරසය ශරීරගත වෙලා රෝග ලක්ෂණ පහළ කරන සියලු දෙනා අපිට අඳුනගන්න පුළුවන්. එතකොට ඒ පිරිස විශේෂ කරලා ඒගොල්ලන්ට ප්‍රතිකාර ලබා දීමේ හැකියාවක් අපිට තියෙනවා. අනෙක් අතට ගත්තම අපේ රෝහල්වල තියෙන සීමිත පහසුකම් ප්‍රමාණයක් මේ ආකාරයේ ශ්වසන ආබාධයකට ප්‍රතිකාර සපයන්න හැකි තාක් ජනතාව ගැටෙන එක අඩු කරගන්න ඕන ස්වයං නිරෝධනයකට ලක් වෙන්න ඕන. එත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයේ මින් නිමාවට පත්වනවා. යලිතම මෙම මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.